Welcome to ePal channel. Counterfeit item eBay එකෙන් remove වෙච්ච තවත් item එකක් දිනෙන් දින grow වෙන do not list playlist එකේ තියෙන item එකක් ඊට අමතරව Anthony Mendes website එකේ මේක තියෙනවා මේ items ගැන mention කරලා. awareness is the key #awareness is the key කියලා search කරොත් මේ item හොයාගන්න පුළුවන් වෙයි Facebook එකේ ඊට අමතරව #ePal research කියලා search කරොත් ඔයාලට තව item හොයාගන්න පුළුවන් වෙයි list කරන්න පුළුවන් ඒවා. මේ වගේ දේවල් තියෙනවා නම් මේ email address එකට එවන්න ephelponline@gmail.com subject එක video remove data දාලා එතකොට පුළුවන් විදිහට අපි share කරගමු මේවා එතකොට risk free community එකක් හදාගන්න හැකි වෙන නිසා. We have removed our listing because it didn't follow counterfeit item policy. We don't allow counterfeit items, replicas or unauthorized copies. මේ මුකුත් කරන්න බෑ. We remove this item to protect you and your buyers because we believe it's likely to be counterfeit. මං හිතන්නේ මේක එක්කෝ කම්පියුටර් කෙනෙක් ඉන්ෆෝම් කරපු එකක් නැත්නම් බයර් කෙනෙක් ඉන්ෆෝම් කරා මේ වගේ දේවල් සාමාන්‍යයෙන් එක පාටම counterfeit item එකක් විදිහට eBay එක recognize කරගන්නේ නැහැ. ඒ වගේ item එකක්. ඉතින් මෙතන බැලුවම පේනවා 2021 Loki Thor clear silicon phone case iPhone model ටික දාලා කියලා මෙතන තව වැරද්දක් තියෙනවා 4 iPhone කියලා තමයි දාන්න ඕන iPhone case කියලා නැත්නම් හිතනවා මේකයි කියලා ඒක වෙන්න පුළුවන් අයින් කරලා තියෙන එක 4 iPhone කියලා දාන්න නැති නිසා ඉතින් කොහොම හරි වේවා මේක කවුරු ඉන්ෆෝම් කරපු නිසා තමයි මේ වෙලා තියෙන්නේ එතකොට මේ වගේ දෙයක් 4 iPhone කියලා දැම්මොත් නම් කරන්න පුළුවන් compatible ඒ වචන දැම්මනම් ඉතින් මෙතන මොකද්ද කියලා හොයාගන්න අමාරුයි ඒක නැති නිසා ඉතින් මොනවා හෝ වේවා මේ වගේ දේවල් කරන්න යන්න එපා මේක තියෙනවා නම් කරන්න නැද මේ Loki කියේ දන්න සුපර් හීරෝ මේ Avengers වල ඉන්න කෙනෙක් තෝගේ සහෝදරයා ඉතින් ඒකේ තියෙන ෆෝන් කේස් එකට තමයි මේ ඉෂුව එක ඇවිල්ලා තියෙන්නේ මාත් බිලීව් කරනවා 4 කියලා දැම්මොත් නම් ඉෂුව එකක් වෙන එකක් නැහැ කියලා whatever the case මේ වගේ දේවල් කරන්න එපා right don't try this add to list එකට දාගන්න try කරන්න යන්න එපා Good luck, think wisely, don't work hard, work smart, happy selling, please subscribe my channel. අපේ සිස් channel එක ePal hub එකත් subscribe කරන්න යක්ෂයා channel එක තියෙනවා. යක්ෂයා group එක තියෙනවා. මේ හැම එකටම එකතු වෙලා දැනුම් වර්ධගෙන ඉදිරියටම යන්න ඔබට ජය ජය. And all the very best. Bring more to Sri Lanka. Happy selling.